ආයුබෝවන් ඔබට සුබ දවසක් වේවා කැමැති රසය අනුව හෙලිවන ස්ත්‍රින්ගේ රහස් පිළිබඳව තමයි අද අපි මේ වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ දිනපතා මෙවැනි වීඩියෝ නැරඹීම සඳහා අපගේ YouTube චැනලය subscribe කරන්න දිනපතා මෙවැනි වීඩියෝ දාපු සැනින් ඔබ වෙතටම ගෙන්වා ගැනීම සඳහා සීනුව බොත්තම ක්‍රියාත්මක කරන්න ඇඹුල් රසය ප්‍රිය කරන්නම් ඇඹුල් රසයට වඩා ප්‍රිය කරන අයට ඉක්මනින් කේන්ති යන අතරම තරමක් හිතුවක්කාර ගති බිහිටනවා සැහැළු දිවි පෙවතකට උරුමකම් කියන මොවුන් වගකීම් බාර ගැනීමට කැමැත්තක් දක්වන්නේ නැහැ තෙල් රසයට ප්‍රිය කරන්නන් තෙලින් තෙම්පරාදු කරන ලද වගේම මාංශමය ආහාරවලට දැඩි කැමැත්තක් දක්වන්නන් රළු සිතුම් පැතුම් අය වෙනවා බලාපොරොත්තු ඉටු වෙනවා මුදල මුල් කොටගෙන සලකන මොවුන් ආත්මార్థකාමී ගති ලක්ෂණ පවතින පුද්ගලයන් වෙනවා ඒ වගේම මොවුන් විවිධ දේවලට ඇබ්බැහි ඌවන් පවා වෙනවා පැණි රස ප්‍රිය කරන්නන් යම් අයක පැණි රසයට වඩාත් ප්‍රියතාවයක් දක්වනවා නම් ඔහුව ඇය අහිංසක ගතිගුණ හිමි පරාර්ථකාමී හැඟීමෙන් යුක්තව කටයුතු කරන ක්‍රියාශීලී අය වෙනවා මොවුන්ට සරල ජීවිතන රටාවක් හිමි වෙනවා මිරිස් රසයට ප්‍රිය කරන්නන් මිරිස් රසයට දැඩි කැමැත්තක් දක්වන්නන් ඍජු ගුණ ඇති ප්‍රෞඪ ගති විදහා පාන අය වෙනවා එවැගේම ඔවුන් හොඳ දෙයට හොඳ පෙන්නනවා සේම නරක දෙයට නරක ආකාරයෙන්ම සලකුණු ලබනවා තිත්ත රසයට ප්‍රිය කරන්නම් තිත්ත රසයට වැඩි කැමැත්තක් දක්වන්නන්ගේ ජීවිත බොහෝ විට වේදනාකාරී අතීතයක් ඇති අය වීමට බොහෝ ඉඩ කඩපවතිනවා එසේම හීනමානෙන් හෝ අධිමානෙන් පෙළෙන තම අභිමතාර්ථයන් වෙනුවෙන් දැඩි ලෙස වෙහෙසවන තීක්ෂණ බුද්ධියක් ඇති අය වෙනවා මවුන්ට නොයෙකුත් ගැටලු වලට මුහුණ පෑමට පවා ඉඩ කඩ පවතිනවා